Hello everyone. දැන් අපේ client කෙනෙක් අහලා තියෙනවා එයාගේ හැමේ තෙල් ගතියට සහ ඉස්සොරි වලට මොකද්ද කරන්න පුළුවන් කියන එක. දැන් මේ හැමේ තෙල් ගතිය සහ ඉස්සොරියේම සහ කෙස් යෑම මේවා ගොනුවක්. ඒක වෙන්නේ DHT effect එකකින් හින්දා. ඒ කියන්නේ DHT effect එක ආශ්‍රිතව symptoms ටික එන්න පුළුවන්. ඒ කියන්නේ ඇත්තටම ඒ හෝමෝන පද්ධතිය නිසා තමයි එහෙම එන්නේ. එතකොට දැන් අපේ හෝමෝන් ටික එතන විශේෂයෙන් DHT effect එක නැති කරන්න ඕන හෝ අඩු කරන්න ඕන ඒ තෙල් ගතිය නැති කරන්න. එතකොට දැන් ෆිනස්ට්‍රයිඩ් ද්‍රාවණය පාවිච්චි කරනහම DHT නිෂ්පාදනය අඩු වෙනවා තමයි. ෆිනස්ට්‍රයිඩ් ද්‍රාවණය ඒකට ඉතා හොඳයි. හැබැයි ඊට අමතරව දැන් අපේ තියෙනවා ෂැම්පූ එකක්. මොකද ඉස්සොරේ එන්න හේතු කිහිපයක් තියෙනවා. ඉස්සොරේ එන්න හේතු එකක් හෝමෝන අනිත් එක මසාලියා කියලා ෆංගස් එක. දැන් මේ මසාලියා ෆංගස් එකකට ප්‍රතිකාර කරොත් තවත් අර ඉස්සොරි ප්‍රමාණය අඩු වෙනවා. එතකොට ඒකට අපේ ෂැම්පූ එකක් තියෙනවා. ඒ ෂැම්පූ එක DHT blocking ෂැම්පූ එකක්. ඒකේ උඟක් මේ අතරම මේ දවසට එකපාරක් පාවිච්චි කරාම ඇති. දවසට එකපාරක් පාවිච්චි කරලා සති දෙකක් විතර එක දිගට පාවිච්චි කරන්න. ඊට පස්සේ ඒ ඉස්සොරි පාලනය වුණාට පස්සේ ඔළුවේ කැසිල්ල අඩු වුණාට පස්සේ දවස් දෙකකට සැරයක් පාවිච්චි කරත් කමක් නැහැ. ඒක ඊටාම හොඳ ෂැම්පූ එකක්. and ඔගොල්ලන් තියන්නේ ඒ ෂැම්පූ එක අවශ්‍ය නම් අපිට කියන්න මොකද අපි වෙනම හදන්න ඕන. ඒක වෙනම ඔයගොල්ලෝ වෙනුවෙන් ඒක මේ නිෂ්පාදනය කරන්න ඕන. ඉතින් ස්ටොක්ස් අපි තියාගන්න නැහැ මොකද ඒකේ අර කල්පවත්ම සීමිතයි. ඉතින් ඒ හින්දා ෂැම්පූ එකක් අවශ්‍යයට අපිට අමතන්න අපි එතකොට මාසෙකට ඇති වෙන්න ප්‍රමාණයක් හදලා දෙන්නම්. එතකොට ඒක මාසෙකින් අවුතෙන් ස්ටොක් එකක් ගන්න වෙනවා. මොකද ඒකේ කල්ලිකුත් වෙනවා මාසයක් ගියාට පස්සේ. ඉතින් ඒ කාලෙදී ඒක හැබැයි ඖෂධමය මේ විසඳුමක් දෙයි කෙස් යෑමට සහ ඉස්සොරි වලට සහ තෙල් ගතියට. ඒ තුනම පාලනය වෙනවා මේකෙන්. ඉතින් ඒකත් එක්කම කෙස් වර්ධනය අඩු නම් කෙස් තුනී නම් අපේ අතිරේකයක් තියෙනවා බැලන්ස් කියලා ඒකත් ගන්න පුළුවන්. ඒ බැලන්ස් එකෙන් වෙන්නේ කෙස් වලට අවශ්‍ය නිසි පෝෂණය හම්බ වෙනවා. ඒකත් එක්කම Finasteride 0.25 ද්‍රාවණය මාසපතා නොමිලේ කරගන්න. ඒක විල අපේ ක්ලිනික් එකේ නොමිලේ කරගන්න පුළුවන්. ඉතින් ඒක දාගෙන එන්න ඕන විනාඩි 20යි යන්නේ. ඉතින් අපි කෙස් යන එක පාලනය කරමු. ඒක පාලනය කරත හැකි ඉස්සොරි තෙල් ගතිය ඒවත් පාලනය කරන්න පුළුවන්. නැති කරන්න බෑ මොකද හෝමෝන පද්ධතිය තමයි මූලික වෙන්නේ. ඉතින් අර සම්පූර්ණයෙන් නැති කරන්න බෑ. හැබැයි අනිවාර්යෙන් ඒක මේ කෙස් යෑමට හා සෞඛ්‍යයට කිසිම ප්‍රශ්නයක් නොවෙන්න පාලනය කරගන්න පුළුවන් හරියට ට්‍රීට්මන්ට් කරනවා නම්. ඉතින් කෙස් සම්බන්ධව උපදෙස් ඕන අමතන්න.